Hello and welcome to Ceylon Style Cooking. Mama ada හැදුවේ water spinach කියන්නේ kankun. මේ තියෙන්නේ මං හදාපු kankun එක. මේක කඩෙන් ගත්ත එක නෙමෙයි ගෙදර වත්තේ වවලා මම මේවා පෝච්චි වල වන්නේ මේ තියෙන්නේ මං වවාපු එක. අපි එක සැරයක් kankun කඩෙන් ගෙනාවම ඒකේ අර යට දඬු ටික කපලා නිකන් පෝච්චියකට මොකේකට හරි දාලා උඩින් පස් ටිකක් දැම්මම නිකම්ම වැවෙනවා. කිසිම වස විසක් නැහැ. ගෙදර හදපු කොම්පෝස්ට් වලින් මේක හදලා තියෙන්නේ මම වවලා තියෙන්නේ. ඕගොල්ලන්ට පුළුවන් මේක වවා ගන්න. මාසයක් යනකොට හොඳ ලොකුවට ඒක වැවිලා එනවා. දැන් අපි බලමු මේක මෙහෙම හොඳට යටින්ම මුලින්ම ඒ දණ්ඩ තියෙන්න මුලින්ම කපා ගත්තම ඒකට ආයේ පොර පොඩ්ඩක් කියන්නේ මේ කොම්පෝස්ට් ටිකක් උඩින් ගිහලා වතුර දාපුවම ආපහු වැවෙනවා. හොඳට වතුර ඕනේ. මේකේ නමත් water spinach කියන්නේ kankun. මේක හීනියට කපලා මේ තියෙන ඒකට අවශ්‍ය ඔක්කොම ingredient මෙතන තියෙනවා green chili, onion, fresh coconut ගන්න. ඒක බොහොම හොඳයි. අපි දැන් ඒකේ තියෙන මේ සේරම ඉන්ග්‍රීඩියන්ට් ටික වොක් එක ලිපේ තියලා ෆ්‍රයින් පෑන් එකේ පිටලා ඒකට දාලා අපි ඉස්සරලා පොල් ටික කුක් කරගන්න ඕනේ. මොකද අර kankun හුඟා කුක් වුණොත් එහෙම ඒකේ අර ගුණ ගතියක් යනවා. අනිත් එක ඒක ගන්න ඕනේ ග්‍රීන් එකට. අපි දැන් මේක හොඳට ඒක මික්ස් කරලා ඕගොල්ලන්ට අවශ්‍ය ප්‍රමාණයට සෝල්ට් දාගන්න. කරලා මේක වහලා 2 minutes high flame එකේ පොල් ටික කුක් කරගන්න. ඊට පස්සේ 2 minutes වලට පස්සේ හොඳට මේක ආපහු මික්ස් කරලා අපි ඒකට උඩින් දැන් kankun ටික දානවා. ඔන්න බලන්න මම දැන් ඕකට උඩින් kankun ටික දානවා. ඒක දාලා two minutes කුක් කරගන්න ඕනේ. ඔක ආපහු හොඳට 2 minutes කුක් කරලා ඊට පස්සේ අරගෙන ආපහු මික්ස් කරන්න හොඳට. කුක් වුණාට පස්සේ එතකොට හොඳට සේරම ඉන්ග්‍රීඩියන්ට් මේකට කලවම් වෙලා එනවා. ඊට පස්සේ ඔන්න ඔය විදියට ග්‍රීන් එකට තියෙන කුක් කරගන්න ඕනේ. ඊට පස්සේ ලිපෙන් බාලා අරගෙන ඩිෂ් එකකට දාලා ටේබල් එකට යන්න. is a very delicious taste. බොහොම රසයි ගුණයි මොකු කෙමිකල් අරෝමා මොකුත් දාලා නැහැ. ඕගොල්ලොත් kankun එකපාරක් ගෙනල්ලා වවලා බලන්න හරි ෂෝක්. Thanks for watching my video. I hope you enjoy. Don't forget to subscribe.